වසරක විරාමයෙන් පසුව නැවත හමුවන කළුගම්පුර වනයේ අභිමානි 66 වන මැංගුස් සටනට ඔබ සූදානම්ද? කළුතර විද්‍යාලය සහ තිස්ස මධ්‍ය විද්‍යාලය අතර පැවැත්වෙන 66 වන මැංගුස් සටනට තිරුවන් සොයිසා ක්‍රීඩාංගණය මේ වන විට සියලු වැඩ කටයුතු නිමා කර හමාරයි. මෙවර මොරටුව ටිරෝන් සොයිසා ක්‍රීඩාංගණයේ සිට මැංගුස් සටනේ සියලුම තතු විති ඔබට ගෙන ඒමට කළුතර විද්‍යාලයේ මාධ්‍ය ඒකකය සූදානම්. මැයි මස 8 වන සහ 9 වන දෙදින කාලගම් තීරයේ මහා ක්‍රිකට් සංග්‍රාමය සමගින් එක්වන්නට ඔබ සියලු දෙනාටම කරන ගෞරවනීය ආරාධනාවයි මේ. අපි කළුතර විද්‍යාලීය මාධ්‍ය ඒකකය.